ආයුබෝවන්, සුබ දවසක් සිලෝන් වයිකින්ස් වෙත පැමිණි සියලු දෙනාට. අද අලුත් ස්ටේකින් ප්‍රෝග්‍රෑම් එකක් ගැන තමයි කතා කරන්නේ. අපි මේ වගේ වැඩසටහන් කීපයක් ගැන ඔබට කිව්වා. ඒ වගේම මේවයි හොඳ එක්ස්චේන්ජ් එකකින් කරන නිසා මේවයි සාර්ථක භාවයක් තියෙන බවත් අපි කිව්වා. ඒ නිසා පුළුවන් විදිහට ඉන්වෙස්ට් කරන්න හත්යට ලැබෙන කීයකින් හරි දවසට ලැබෙන මාසෙකට ලැබෙන කීයක් හරි ඉන්වෙස්ට්මන්ට් පැත්තට යොමු කරනවා නම් ඔයාට ඔයාගේ සාර්ථක කරගන්න පුළුවන් වේ ජීවිතේ හරි වැඩසටහන් වලට යොමු කරොත්. ඉතින් අපි සිලෝන් වයිකින්ස් ඔයා සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් නම් අපිව ඊළඟ ගෝල් එකට ගෙනියන්න. ඊළඟට ඒ කියන්නේ අපේ ලක්ෂ්‍ය ටාගට් එකට යන්න තමයි අපේ බලාපොරොත්තුව තියෙන්නේ අපේ චැනල් එක. ඉතින් පොඩි තැනකින් පටන්ගෙන පොඩියට පටන්ගෙන මේක ඕගොල්ලෝගේ විශ්වාසය සහ ආදරයෙන් තමයි මෙච්චර දුර ආවේ. ඉතින් ඔයාගේ සබ්ස්ක්‍රයිබ් එක තමයි අපිට වටිනාම දේ. Gate.io එකේ තමයි මේ ලොන්ච් පූල් එක තියෙන්නේ. මේ වැඩසටහන ලොන්ච් කරලා තියෙන්නේ. Gate.io එකේ ඇකවුන්ට් එකක් ඔයාට තියෙන්න ඕන මේකටත් එක්ක එකතු වෙන්න. ඇකවුන්ට් එකක් නැත්නම් ඔයාට අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඇකවුන්ට් එක හදාගන්න පුළුවන්. වෙරිෆයිඩ් ලින්ක් එකක් ඒකේ තියෙන්නේ. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකට ගියොත් ඔයාට අපිට අපේ Telegram channel එකට එකතු වෙන්නත් පුළුවන්. ඒ Telegram channel එකෙන් ඔයාට ෆ්‍රී ක්‍රිප්ටෝ සිග්නල් චැනල් එකකට ජොයින් වීමේ අවස්ථාවක් තියෙනවා. මේ වැඩසටහන Gate.io launch pool newly added. ඒ කියන්නේ අලුතෙන්ම ඇඩ් කරන කොයින් එකක් එක්ක තමයි මේක යන්නේ. මේ තියෙන්නේ Kardia Chain KAI කියන කොයින් එක තමයි Kardia Chain ලගේ KAI coin එක තමයි ස්ටේක් කරන්න තියෙන්නේ අපිට. Stake KAI and BTC to earn rewards delivered in real time. Right, KAI අපිට ස්ටේක් කරන්නත් පුළුවන්, එහෙම නැත්නම් BTC stake කරන්නත් පුළුවන්. ඉතින් ඔයා බලන්න BTC stake කරනවා කියලා කියන්නේ අපිට කිසිම ඒකේ බයක් ඇත්තේ නැහැ. මොකද ඒක තමයි ක්‍රිප්ටෝ කොයින්ස් කරන්සි එකේ තියෙන රජා, එහෙම නැත්නම් කිං කොයින් එක විදිහට තමයි BTC හඳුන්වන්නේ. Kardia Chain KAI will be launched on Gate.io launch pool. Stake KAI BTC to earn KAI token rewards every hour. දැන් මේකේ මේ වගේ මේ Gate.io එකේ ස්ටේක් කරාම තියෙන එක වාසියක් තමයි හැම පැයකදීම Tamanට හිමි ටෝකන් ටික. ඒ කියන්නේ Tamanගේ රිවෝඩ් එක හැම පැයකදීම Tamanගේ ඇකවුන්ට් එකට එකතු වෙනවා. පැයෙන් පැයට එකතු වෙනවා. ඒක විශේෂත්වයක්. ඒක අපිට මේක ඉවර වෙනකන් ඉන්න ඕනේ නෑ. දවස් 8යි මේක තියෙන්නේ. KAI stake කරොත් ඉතින් දවස් 8යි මැක්සිමම් ටයිම් පීරියඩ් එක තියෙන්නේ. ඒක ඉවර වෙනකන් ඉන්න ඕන නෑ. අපිට ඒ පැයෙන් පැයට අපි දාන ගානට අදාළ රිවෝඩ් එක අපට ලැබෙනවා. ටෝටල් ස්ටේකින් රිවෝඩ් එක තියෙනවා KAI මිලියන 31ක්. හරිනේ? ඊට පස්සේ අපි ස්ටේක් now කියන තැනට කලින් මේ තොරතුරු ටික බලලා ඉමු. Unlock in rule 100% unlock. Gate.io launch pool supports early staking for users. You can early staking කියලා කියන්නේ මේක launch වෙන්න කලින් stake කරන්න තියෙන්නේ. You can stake your assets before the project starts to ensure you start earning rewards as soon as the project launches. එතකොට මේක දැන් ඕනම coin එකක් launch වෙන්න කලින් අපි ගන්න පුළුවන් නම් අපිට launch වෙනකොට ඒ coin එක කොහොමත් අප් වෙනවා. කොහොමත් ඒක අප් වෙනවා. එතකොට ඒ අප් වීමත් එක්ක අපිට පුළුවන් අපි ගාව තියෙන කොයින් ටික සෙල් කරලා ඒක USDT බවට හරව ගන්න. ඉතින් එහෙම අවස්ථාවක් තමයි මේ දීලා තියෙන Gate.io එකෙන්. ඉතින් ඔයා ලොකු ගණන් වලට යන්න එපා. ඔයා ගාව තියෙන USDT එකක් දෙකක් හරි කමක් නෑ. නේ? ඔයාට පොකට් මනි තියෙන USDT කීපයක් හරි කමක් නෑ. ස්ටේක් කරලා තියාගන්න පුළුවන් නම් ඒවා ඉන්වෙස්ට්මන්ට් පැත්තට යනවා. මං කියන්නේ ඔයාට මේක මේ කරන්න කියලා බල කිරීමක් නෙමෙයි. ඔයාට කියන්නේ මේ වගේ තොරතුරු. ඒක මේකත් ඔයාට තොරතුරක්. How to participate කියලා තියෙනවා. Log into your Gate.io account and complete identity verification. Navigate to Gate.io launch pool. Hold at least කියන්නේ අඩුම තරමින් ඔයාට දාන්න කියලා කියන්නේ BTC stake කරනකොට 0.0.0.0.05 එකක්. ඒ කියන්නේ KAI වලින් නම් මේ KAI 100ක්. තාම අඩු ගාණක් තමයි USDT එකටත් අඩුයි මෙතන. අවම ගාණ ඉතින් USDT එකක් වුණත් මේ KAI 100කට වැඩි ඔයාට ස්ටේක් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඕක මේ හරි ලේසි සරල දෙයක්, පොඩි ගණන් වලින් ඔයාට කරන්න පුළුවන් වැඩ. ඉතින් මේකේ ලින්ක් එක මං දාලා තියන්නම්. ඔයාට පුළුවන් මෙන්න මේ දේවල් ටික ගිහිල්ලා ඊට අමතරව තියෙන දේවල් ටික කියව ගන්න. නෝට්ස් ටිකක් තියෙන Gate.io launch pool is an innovative staking and airdrop platform where users. can stake GT, BTC, ETH, USDT or other tokens. මේ ඕන එකක් ස්ටේක් කරන්න සපෝට් කරනවා. මේ BTC වලින් තමයි උදාහරණ දීලා තියෙන්නේ. And hourly airdrops hot and new coins with low entry. මේ ටික ඔයා කියව ගන්න, මං කියවන්න යන්නේ නැහැ. Gate.io account එකක් නැති කෙනෙක් නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහලා account එක හදාගෙන ඒක ID verification එක කරගෙන ස්ටේකින් පැත්තට යන්න. දැන් බලමු අපි ස්ටේක් කරන්නේ කොහොමද කියලා. බටන් එකට ගියා. එතකොට පෙන්නනවා KAI මෙතන. එතකොට KAI project එක ගැන ඔයාලට තොරතුරු මෙතනින් පොඩි දෙයක් බලන්න පුළුවන්. එයාලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට මේ ලින්ක් එකෙන් යන්න පුළුවන්. එයාලගේ ට්විටර් එකට ගිහිල්ලා බලන්න පුළුවන් ට්විටර් එකේ අනිත් අයගේ ක්‍රියාකාරකම් මොනවද තියෙන්නේ කියලා. එයාලගේ වයිට් පේපර් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එයාලගේ පාත් එක කොහොමද තියෙන්නේ, එයාලගේ ගමන් මාර්ගය තියෙන්නේ කොහොමද, කොතනින්ද ආරම්භ කරලා තියෙන්නේ, කොහෙටද එයාලා ඒම් කරන්න යන්න මේ ප්‍රොජෙක්ට් එක කියලා. ඊට පස්සේ ඒකේ ඇනවුන්ස්මන්ට් තියෙන, ඒ වගේම FAQ එකක් තියෙනවා. ඉතින් BTC pool එකේ ඔයා BTC stake කරනවා නම් ඔයාට APR එක 3.7ක් හම්බ වෙනවා. මේ වෙනකොටත් BTC 918ක් ස්ටේක් කරලා තියෙනවා. ඔයා දන්නවා BTC එකක් මේ වෙලාවේ යන්නේ 80,000 ගණන් වලින් යන්නේ. ඉතින් ඒ ජාතිය 918ක් මේ වෙනකොට කට්ටිය ස්ටේක් කරලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේක ප්‍රොජෙක්ට් එක හොඳ හින්දානේ මෙහෙම යන්නේ. ඊට පස්සේ KAI ඔයා ස්ටේක් කරනවා නම් ඔයාට ලොකු රිවෝඩ් එකක් ගන්න පුළුවන් 721.93ක් මේ APR එක තියෙනවා, ඇනුවල් මේ ප්‍රොෆිට් මාජින් එක තියෙනවා. ඉතින් ඒක නිසා BTC ඔයාලට සේෆ් 100% සේෆ් BTC වලට ගියොත්, නමුත් මේ පොලි ප්‍රමාණය අඩුයි. KAI වලින් ඔයා ගියොත් මේක ලොන්ච් කරන්න කලින් නෙමෙයි යන්නේ. ඒ නිසා ලොන්ච් කරනකොට කොහොමත් මේක වැඩි වෙන හින්දා KAI කීපයක්ම ඔයාලට දාන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මෙතන තියෙනවා ස්ටේකින් රිවෝඩ් එක KAI මිලියන 2ක් කියලා තියෙනවා. 310 දෙනෙක් මේ වෙනකොට KAI stake කරලා තියෙනවා. BTC එක බලමු 856ක් BTC කිසි ගැටලුවක් නැති හින්දා 856ක් තියෙනවා. KAI වලින් 310 දෙනෙක් දැනට ඉන්නවා. අවලි කැප් එක මේ දේවල් තොරතුරු ටික මෙතන තියෙනවා. ස්ටේක් කරලා තියෙනවා මිලියන 26ක් මේ වෙනකොට KAI. ඉතින් ඔයාට මේ දෙකෙන් කැමති එකක් BTC හරි KAI හරි පුළුවන්. KAI වලින් ඔයා ස්ටේක් කරනවා නම් ඔයා USDT දාගෙන ඇකවුන්ට් එකට ඒකෙන් KAI බයි කරන්න ඕන ස්පොට් එකේ. ෆියුචර් නෑ මේකේ, ලොන්ච් කරලා නැති නිසා ස්පොට් එකේ බයි කරන්න පුළුවන්. ස්පොට් එකේ බයි කරගෙන ඒක ස්ටේක් කරන්න මෙන්න මෙතනින් ස්ටේක් කරන්න පුළුවන්. හරිනේ. මෙතනට ගියා. අපි දානවා, අපි ගාව දැනටමත් බයි කරලා නේ තියෙන්නේ. එතකොට දාන කොච්චරද කියලා. ඒක අපි තියෙන ඔක්කොම ටික දාන්න නම් මෙතනින් මැක්ස් කියලා දීලා ඊට පස්සේ කන්ෆර්ම් දෙන එක විතරයි තියෙන්නේ. ඒක ලේසියෙන් කරන්න පුළුවන්. හරි බලමු ඒක කරලම. ඔන්න මම KAI බයි කරා. මං ගාව දැන් අවైలබල් තියෙනවා 2841 25ක් 725ක් තියෙනවා KAI. මේ 2841ම මං බයි කරේ USDT පහකට. USDT පහයි මේකට ගත්තේ. මං ඔයාලට උදාහරණයක් පෙන්නන්න. ඒ වගේ මම කරන්නේ නැති දෙයක් ඔයාලට කරන්න කියලාත් හරියන්නේ නෑනේ. ඒ නිසා මං මේ කරලම් පෙන්නන්න ගත්තා. 2841ක් මං ගාව දැන් මේ වෙලාවේ ටෝකන් තියෙනවා මේකේ. මේ ටෝකන් සම්පූර්ණ ප්‍රමාණයෙන්ම මම ස්ටේක් කරන්නයි හදන්නේ. එහෙනම් මෙතනින් අපි දෙනවා මැක්ස්. මෙතනින් ඔයා දෙන්නේ 1000 නම් 100 නම් ඒ ගාන මිනිමම් 100යි නේ. එතකොට නමුත් 2800 ගාන මං ගාව තියෙනවා. දැන් මැක්ස් දෙනවා මම. ඒක මෙතනට ඔක්කොම ටික ආවා. කන්ෆර්ම් දුන්නා. එච්චරයි තියෙන්නේ. ඔයාලට පේනවා my staking 2841යි. ඉතින් ඔයාලට රිවෝඩ් හිස්ටරි එකට ගියාට පස්සේ පැයකට පස්සේ බලන්න පුළුවන් ඔයාලට රිවෝඩ් ආපු හැටි. දැන් මං ඔයාලට පෙන්නන්නම් මං අනිත් ස්ටේක් කරලා තියෙන ඒවා තියෙනවනේ. මේ බලන්න. මට ඒවයින් එනවා GT එනවා. ඊට පස්සේ පෙල් එනවා. මේ වගේ මේ රිවෝඩ්ස් මට එනවා. ලබා දෙන ඉතාම හොඳ මට්ටමේ සිග්නල් චැනල් එකක් අපට සම්බන්ධ වුණා. ඉතින් මේ සිග්නල් චැනල් එකත් එක්ක අපි පහුගිය කාලේ වැඩ කරා ඉතාම ඉහළ මට්ටමින් අපිට සාර්ථක වෙන්න පුළුවන් වුණා. ඉතින් දැන් ඔයාටත් පුළුවන්කම ලැබෙනවා මාසෙකට ඩොලර් දෙසීයක් ගෙවලා සම්බන්ධ වෙන්න ඕන මේ චැනල් එකට බල්ක් ක්‍රමයට සම්බන්ධ වෙන නිසා මාසෙකට ඩොලර් දොළහක් පමණක් ගෙවලා ඔයාටත් එකතු වෙන්න පුළුවන්. දවසකට සිග්නල්ස් හයත් අටත් අතර ප්‍රමාණයක් මෙයින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මාසෙකට ඩොලර් සීයක් ඔයා යොදවලා ට්‍රේඩ් කරොතින් ඒක හය හත් ගුණයක් දක්වා වැඩි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි මේක ප්‍රතිඵල ලබා ගනිපු එකක්. ඉතින් ජොයින් වෙන්න අපේ Telegram channel එකට..